ෂිප් එක බාන්දරි පඳුරද්දා දෙවුන් දොරින් සුන්දර පාට රති කොහොම කස්තුරි මාමා. මං හිතන්නේ දේශපාලනඥයෙක් ද? ඔව්. මේ පාර ප්‍රාදේශීය සභාවට ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මමත් ඉල්ලුම් කරනවා අයියේ. අනේ නිකන් යන්න මහත්තයෝ යන්න ඈ කන්නත් නෑ බොන්නත් නෑ ඈ ලෙඩක් දුකක් අසනීපයක් වෙච්ච වෙලාවට බොන්න අරක්කු ටිකක් තියෙනවද? තියෙනවා ගණන් ඈ වේදනාවෙන් කතා කරන්නේ මේක කාලා තියෙන්නේ නාන වේදනාවෙන් කතා කරන්නේ. රත්රන් අයියේ නැගිටින්න. නැගිටින්න අයියේ. අයියේ ඔය කන බොන ප්‍රශ්න වල විසඳුම් දෙන්න තමා මම මේ පාර ප්‍රාදේශීය සභාවට ඉල්ලන්නේ. එහෙම දිනලා විසඳුම් දෙනකන් මං ඔබතුමාට තාවකාලික විසඳුමක් ලබා දෙන්නම් දැන්. ඔය ඉන්න ලස්සනයි ඈ. අයියේ මේ සල්ලි තියාගෙන ගන්න භාගයක්. ඈ? ඈ දුක දැනට රත්රන් තවුල හදලා තියෙනවා දැන් මට කටේ දැන් නෑ නෑ අයියේ දැන් නෙමෙයි, නෑ දැන් ගාවු දැන් නෙමෙයි. අදාළ දවසේ මං ඔබතුමාට දැනුවත් කරනම් අනිවාර්යයෙන්ම. අනිවාර්යෙන් කියනවනේ. කියනවා අනිවාර්යයෙන්ම. එහෙනම් ජය වේවා ඈ. එහෙනම් ජය වේවා. ද මිනිස්සු ඈ දුක දැනන හදවතක් තියෙන රත්රන් මිනිස්සෙක්. ආදරේ ආදරේ.